හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදත් පැකේජ් එකක් ගෙනල්ලා තියෙනවා අන්බොක්ස් කරලා බලන්න. ඔයාලට පේන ඇති අද නම් ටිකක් දිග පැකේජ් එකක් තමයි තියෙන්නේ. එහෙනම් මුලින්ම බලමු වෙනද වගේ අද තියෙන අයිටම් එක මොකක්ද කියලා. මෙන්න මේ අයිටම් එක තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ට්‍රයිපෝඩ් එකක්. ගොඩක් අය කලින් වීඩියෝස් වල කමෙන්ට් වල දාලා තිබ්බා හොඳ ට්‍රයිපෝඩ් එකක් ගෙන්නන්න කියලා. ඒකත් එක්ක බලලා තමයි මම අද මේ ට්‍රයිපෝඩ් එක ඕඩර් කරේ. මේකේ මොඩල් එක වෙන්නේ WF 3520 බ්ලැක් ට්‍රයිපෝඩ් කියලා තියෙනවා. මේකේ ප්‍රයිස් එක උනේ 4800යි. ඒ වගේම තමයි තවත් විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. මෙන්න මේ පැත්තෙන් යනවා වගේ කසුප් S කියන කූපන් කෝඩ් එක ඔයාලා යූස් කරොත් මේක රුපියල් 600ක වගේ ඩිස්කවුන්ට් එකක් ඔයාලට ලැබෙනවා. එතකොට 4800 මේකේ ප්‍රයිස් එක 4200කට වගේ ඔයාලට ගන්න පුළුවන්. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම මගේ කලින් යූස් කරපු ට්‍රයිපෝඩ් එක මම මෙයාලගෙමයි මේ ට්‍රයිපෝඩ් එකත් මෙයා ළඟ තාමත් තියෙනවා. මෙන්න මේ ට්‍රයිපෝඩ් එක තමයි මම දැනට යූස් කරන්නේ. මේ කැම් එකටත් යූස් කරලා තියෙන එක. මේකේ ප්‍රයිස් එක උනේ 3250යි. අතන මේකත් හොඳ ක්වොලිටි ට්‍රයිපෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. ඔයාලට ගන්නව නම් ඩීටේල්ස් බලනවා නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා තියන්නම් ඒකෙත්. එහෙනම් අද ගෙනපු ට්‍රයිපෝඩ් එක පැත්තට ගියොත් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් අය අහන දෙයක් තමයි සයිට් එකකින් ඕඩර් එකක් දාගන්න විදිහත් කියලා දෙන්න කියලා. ඒ නිසා මම මේකේ අද ඕඩර් එක දාන විදිහත් ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට අයිටම් එකට ගියාම මෙන්න මෙතන add to cart කියලා එකක් තියෙනවා. ඔයාලට එකක් ගන්නවා නම් මෙතන එක කියලා තමයි default ඇදලා තියෙන්නේ. ඔයාලට මේක change කරගන්න පුළුවන් දෙක තුනක් ඕන නම්. ඊට පස්සේ මෙතනින් add to cart දීලා මේ විදිහට ඔයාලට අයිටම් එක උඩින් view cart කියලා එකක් බලා ගන්න පුළුවන්. නැත්නම් මෙන්න මේ පැත්තේ cart එක මේ පැත්තෙන් පෙන්වනවා එකක් කියලා. නැත්නම් මෙතන උඩක් තියෙනවා. මෙතන මම view cart දෙනවා. මේ විදිහට cart එකට එනවා. ඊට පස්සේ ඔයාලට coupon code එක use කරගන්න තැනක් තියෙනවා. මෙන්න මෙතන coupon code කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට කසු S කියලා coupon code එක මම use කරනවා. කූපන් කෝඩ් එක ඇප්ලයි වුණා. ඔයාලට බලා ගන්න පුළුවන්. එතන ඔයාලට පේනවා ඉතින් කූපන් කසු කියලා වැටලා රුපියල් 600ක් අඩු වෙලා තියෙනවා. එතකොට ඔයාලට ඩිලිවරි charges එක total cost එක යන්නේ 4500යි. නැත්තම් 4800යි ඩිලිවරි charges 300 ඇඩ් වුණා 5100ක් වෙනවා. ඔයාලට මේ කූපන් කෝඩ් එක යූස් කරොත් 4500ට ඔඩර් එක දාගන්න පුළුවන්. චෙක් අවුට් එකට ගියා. ඔන්න දැන් ඔයාලට මෙතන ඔයාලගේ details add කරගන්න පුළුවන්. first name last name මෙතන company name කියලා තියෙනවා. ඒක නම් ඕනේ නැහැ fill කරගන්න. ඊළඟට මෙතන ශ්‍රී ලංකා address එක දුන්නා, city එක දුන්නා. ඔයාලා postal code එක දන්නා නම් postal code එක මෙතන දෙන්න. ඊළඟට phone number එක, email address එක මොන ටික තමයි තියෙන්නේ. මෙතන ආයෙම ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලගේ total cost එක 4500 කියලා තියෙනවා. ඊළඟට මෙයාලගේ තියෙනවා delivery service දෙකක්. ඔයාලට cash on delivery ගන්නත් පුළුවන්. නැත්නම් direct bank transfer එකක් කරලා මෙයාලට කියලා ගෙන්න ගන්නත් පුළුවන්. මේකේ විශේෂත්වය තමයි මේකේ direct bank transfer එකක් අපිට කරන්න පුළුවන් නම් එයාලා සාමාන්‍යයෙන් දවස් එකක් දෙකක් ඇතුළත අපිට order එක ගෙනලා දෙනවා. ඒ වගේම cash on delivery එක තියෙනවා. ඒක සාමාන්‍යයෙන් වැඩ කරන දවස් 4-5ක් ඇතුළත තමයි එන්නේ. ඔයාලට දෙකෙන් කැමති එකක් දාගන්න පුළුවන්. මම නම් දැන් ගොඩක් වෙලාවට මෙයාලගේ හොඳ විශ්වාසයක් තියෙනවා. ඒ වගේම ෆ්‍රෙන්ඩ්ලි කස්ටමර් සර්විස් එකක් තියෙනවා. ඒ නිසා මම ගොඩක් වෙලාවට ඩිරෙක්ට් බැංක් ට්‍රාන්ස්ෆර් කියන එකෙන් තමයි ගෙන්න ගන්නෙ. ඔයාලට කැමති එකක් යූස් කරන්න ඒකට. ඒ වගේම මෙන්න මෙතන ටික් එක දාලා ඔයාලට මෙයාලගේ ඉන්වොයිස් එකක් ඊමේල් එකට ගෙන්න ගන්න පුළුවන්. මෙතනින් මේ ටික ෆිල් කරගත්තට පස්සේ ප්ලේස් ඕඩර් දෙන්න විතරයි තියෙන්නේ. එතකොට ඕඩර් එක හරි මම දැන් දෙන්නේ මේක මෙතන උඩ ෆිල් කරගත්තේ නැහනේ. ඔයාලා ෆිල් කරගෙන දැන් ප්ලේස් ඕඩර් දෙන්න. එතකොට ඕඩර් එක හරි. නැත්තම් ඔයාලට කරන්න තියෙන ලේසිම දේ තමයි මෙන්න මෙයාලගේ WhatsApp නම්බර් එක තියෙනවා. ට්‍රයිපෝඩ් එකේ මොඩල් නම්බර් එකත් එක්ක ඔයාලට WhatsApp මැසේජ් එකක් දාන්න මේ මගේ කූපන් කෝඩ් එකත් එක්ක. ඊට පස්සේ ඔයාලගෙන් නම ඇඩ්‍රස් එක ෆෝන් නම්බර් එක එයාලා ඉල්ලගෙන cash on delivery වලට කැමති නම් එහෙම නැත්තම් එයාලා bank details එවනවා. ඒ විදිහට ලීසිම් කරගන්නත් පුළුවන්. WhatsApp මැසේජ් එකක් දාලා මේ විදිහට site එකකින් order එක දාගන්නත් පුළුවන්. එහෙනම් අපි වැඩ කතා නැතුව unboxing එකට
තිබ්බ කව එක රිමූව් කරගත්තට පස්සේ බොක්ස් එක ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. මෙතන මොඩල් නම්බර් එක ගහලා තියෙනවා. ඒ වගේම මෙතන ලොකුවට ට්‍රයිපෝඩ් එකේ ඉමේජ් එකක් බලා ගන්න පුළුවන් ඔයාලට. මේ විදිහට තමයි බොක්ස් එක තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ පැත්තට ඔප්ෂන් ටික වලට බලා ගන්න පුළුවන්. එතන ඔප්ෂන් 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියෙනවා. ඒක අපි අන්බොක්සින් කළා ට්‍රයිපෝඩ් එක අතර අරගෙන කතා කරමු මේ ටික. ඔය විදිහට තමයි බොක්ස් එක තියෙන්නේ. එහෙනම් අපි දැන් අන්බොක්ස් කරගෙන බලමු කොහොමද ට්‍රයිපෝඩ් එක කියලා. බොක්ස් එකෙන් එළියට ගන්න තියෙන්නේ මෙන්න මේ වගේ බෑග් එකක් තමයි. බොක්ස් එකේ ටික තමයි ඒක විතරයි බලා ගන්න පුළුවන්. බොක්ස් එක අපි පැත්තකින් තියාගමු. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් තව විශේෂ දෙයක් තියෙනවා. අනිත් ට්‍රයිපෝඩ් වල වගේ නේ බජට් එකට තිබ්බ ට්‍රයිපෝඩ් එකක් වුණත් මේකට හොඳ ක්වොලිටි බෑග් එකක් හම්බෙලා තියෙනවා. ඔයාලට ඕන දැනකට ගෙනිය ගන්න පුළුවන්. අනිත් ඒවාට නෝමල් බෑග් එකක් නේ හම්බෙන්නේ මෙතනින්. කලින් මේ මම දැනට යූස් කරන ට්‍රයිපෝඩ් එකත් හම්බුනේ මෙතනින් අර පටියක් ඇදලා වහන්න තියෙන බෑග් එකක්. මේකට නම් මේ ෂේපරයක් එක්ක හොඳ බෑග් එකක් හම්බෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට මේක එල්ලගෙන යන්නත් එකක් තියෙනවා. ගෙනියද්දී ඒක අතරම වටිනවා. ඔය විදිහට තමයි ඒක තියෙන්නේ. එහෙනම් අපි මේ බෑග් එක ඕපන් කරගෙන බලමු. බෑග් එකත් අපි පැත්තකින් තියාගමු. ඔන්න ඔය විදිහට තමයි ඔයාලට ට්‍රයිපෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම අතර ගත්තමත් හොඳ ක්වොලිටි එකක් දැනෙනවා. මගේ ගාව දැනට තියෙන ට්‍රයිපෝඩ් එකට වැඩිය ඇත්තටම හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. මේක ඔයාලට ඉඩමදි පෙන්නන්න නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. මම දිගහැරලා වීඩියෝ එකේදී පෙන්නන්න. උඩ කැම් එක සෙට් කරන දන කතා කරලා මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේකට කැම් එක සෙට් කරගන්න පුළුවන් මේ විදිහට කරලා. ආයිම කැම් එකත් එක්ක මේක මේව තද කරගන්න තියෙන්නේ. එතකොට මේකෙන් ලොක් වෙනවා. ඔය විදිහට. ඊට පස්සේ මේකෙන් අපිට කරකවලා උඩ පල්ලෙහා ගන්න පුළුවන්. normal tripod එකේ වෙන සිස්ටම් එකම තමයි තියෙන්නේ. ඒ වගේම මේකේ අනිත් විශේෂත්වය තමයි මේකේ අර මෙන් කෑල්ල උස්ස ගන්න තියෙන්නේ. අනිත් ඒවා වගේ කරකන කෑල්ලක් නෙවෙයි. කරකන්න තමයි තියෙන්නේ. මේකේ මේ විශේෂත්වය තමයි මෙතන තමයි තියෙන්නේ ඒක. මේක බුරුල් කරගෙන මේකෙන් කරක ගන්න තියෙන්නේ. මොන විදිහට ආයිම මේක තද වෙන්න ඕන නම් මෙතනින් තද කර ගන්න පුළුවන් මේ විදිහට. එතකොට හොඳට එල්ලෙන්නේ නැති විදිහට හොඳට තද වෙනවා. මේකෙන් කරකවලත් ආයිම පල්ලෙහාට ගන්න බෑ. මේක තද කරලා තියෙද්දි නම් ඔයාලා මේක කරගන්න යන්න එපා. මේක ඩැමේජ් වෙයි. ඔයාලට ආව පල්ලෙහාට ගන්න ඕන නම් මේක මේ විදිහට බුරුල් කරලා මේ විදිහට ගන්න පුළුවන්. ඒක ඒ විදිහට තමයි තියෙන්නේ. මේකෙන් වෙන්නේ මේ දෙපැත්තට යන එක තද කරගන්න. කොහොම බුරු කරගෙන මේ දෙපැත්තට ගන්න පුළුවන්. ඒ විදිහට තමයි තියෙන්නේ. තවත් විශේෂ දෙයක් කියන්න තියෙනවා. normal අපි ගන්න බජට් එකට තියෙන tripod වල නැති විශේෂ දෙයක් තියෙනවා මේකේ. මෙන්න මෙතන මේක උඩ පල්ලෙහා යන එකත් අපිට තද කරගන්න පුළුවන්. මෙන්න මෙතන කෑල්ලක් ඇවිල්ලා තියෙනවා. එතකොට මෙහෙම අපිට මේ ගානට තියලා වුණත් ඒකෙන් තද කරගෙන එහෙම රඳව ගන්න පුළුවන්. ඒක තද වෙලා තියෙනවා. මේක බුරුල් කරලා ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම මෙතන තව තියෙනවා අතින් අල්ල ගන්න හැන්ඩල් එකක්. මේකත් ඇත්තටම හොඳයි. මේ ගෙනියද්දී අපිට අල්ල ගන්න ඔය විදිහට තමයි තියෙන්නේ. එහෙනම් දැන් මම මේක දිගහැරලා ඔයාලට වීඩියෝ එකක් පෙන්නන්නම් මගේ පරණ ට්‍රයිපෝඩ් එකයි අලුත් ට්‍රයිපෝඩ් එකයි දෙකම තියලා. එහෙනම් ඒ වීඩියෝ එකට ගිහින් එමු.
එහෙනම් ඔයාලා දකින්න ඇති ට්‍රයිපෝඩ් එකේ විශේෂත්වය මේ ට්‍රයිපෝඩ් එක මගේ කලින් ට්‍රයිපෝඩ් එකකටත් වැඩිය ටිකක් උසයි. ඒක තමයි විශේෂත්වය. ඒ වගේම මේකේ මේ මෙතන කොක්ක තියෙනවා. මේකේ මේ weight එකත් පොඩ්ඩක් වැඩි. අතන ශක්තියත් හොඳ ශක්තියක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේ වගේ මේ ලොක් එහෙමත් හොඳ quality එකකට තියෙනවා. හොඳට තද වෙනවා. ඔයාලටත් බලා ගන්න පුළුවන්. හොඳට හෙල්ලෙන්නේ නැතුව තද වෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. අර normal සාමාන්‍යයෙන් 1200ට තියෙන වගේ tripod ගන්නවට වැඩිය මේක හොඳ කාලයක් තියා ගන්නත් පුළුවන්. ප්‍රොෆෙෂනල් විදිහට ඔයාලට යූස් කරන්නත් පුළුවන්. හොඳ quality එකක් තියෙනවා. එහෙනම් අද tripod එක ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ඔයාලටත් ගන්නවා නම් මේ විදිහට මගේ coupon code එක යූස් කරන්නත් පුළුවන්. අද item එක ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම තව විශේෂ දෙයක් කියන්න තියෙනවා. කලින් මම giveaway එකක් තියුණනේ. ඒකේ මම විනස්ලා කවුද කියලා ඔයාලා දකින්නත් ඇති. කමෙන්ට් පෝස්ට් එකක් දැම්ම විනස්ලා දෙන්න කවුද කියලා. ඒ වගේම ඒ දෙක ඩිලිවර් කරා. ඔන්න ඔය විදිහට දෙපැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි විනස්ලා දෙන්නගේ ෆීඩ්බැක් එක කොහොමද කියලා. එහෙනම් ඒකේ විදිහට තමයි ඉවරුනේ. ඒ වගේම මගේ Telegram group එක පැත්තේ පොඩි giveaway එකක් යනවා. ඔයාලට ඒකට join වුණොත් ඒ giveaway එකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට හොඳ වැඩ ටිකක් කරගන්න පුළුවන්. අපේ Telegram group එකටත් set වෙලා ඉන්න. ඒ වගේම ඔයාලට ඉස්සරහටත් ඕන items මොනවද කියලා පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න වෙනදා වගේම. ඒක මම ඉස්සරහට ගෙන දේවල් ඒවෙන් තීරණය කරන්න. වගේම දිගටම මේ වගේ videos බලන්න අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. goodbye.